ජනප්‍රිය ගායන ශිල්පිනී ආක්ෂා චමුදි මුහුණ දුන් හදිසි රිය අනතුරක් හේතුවෙන් ඇය මේ දිනවල සහභාගී වීමට නියමිතව තිබූ ප්‍රසංග රැසකට සහභාගී වීමට නොහැකි බව නිල වශයෙන් දැනුම් දී තිබෙනවා. පසුගියදා ප්‍රසංගයකට සහභාගී වීමට යන අතරතුරදී මෙම රිය අනතුර සිදුව තිබෙනවා. ඇය මේ වන විට ප්‍රතිකාර ලබා පැමිණ ඇති අතර ඇයගේ පියා තවමත් රෝහල්ගතව ප්‍රතිකාර ලබමින් සිටින බව වාර්තා වනවා. සිය ෆේස්බුක් ගිණුමේ සටහනක් තබමින් ඇය ප්‍රකාශ කර ඇත්තේ මෙම අනතුර නිසා ඇති වූ තුවාල හා වෛද්‍ය උපදෙස් මත තාවකාලිකව කලා කටයුතු වලින් බැහැරව විවේක ගැනීමට සිදුව ඇති බවයි. තමන් වෙනුවෙන් බලාපොරොත්තු තබා සිටි සංවිධායක මණ්ඩලයට සහ රසික ජනතාවට සිදු වූ අපහසුතාවය පිළිබඳ ඇය සිය කනගාටුව පළ කර ඇති අතර සුවය ලැබූ සැනින් නැවතත් වේදිකාවට පැමිණෙන බවද සඳහන් කර තිබෙනවා. අපේ ආදරණීය පුංචි තරුව ආක්ෂා චමුදි දුව හදිසි අනතුරකට ලක් වූ පුවත ඇසීම ඇත්තටම කනගාටුදායක පුවතක් වන අතර ඇයට ඉක්මනින්ම සම්පූර්ණ සුවය ලැබී වෙනදා මෙන්ම ලස්සන සින්දු වලින් අපේ හදවත් පිනවන්න ආයෙත් වේදිකාවට එන්න ඉක්මනින්ම ඇයට අවස්ථාව ලැබේවා කියා අපි හැමෝම ප්‍රාර්ථනා කර සිටිමු.